because ගොඩක් අය මගෙන් අහන දේ තමයි අයියේ මේ US වල වැඩිපුරම ජොබ් කියන්නේ මොකටද? අයියේ වැඩිපුරම මේකේ මම මේ මොක කළා આવොත් වඩා හොඳයි. ඔයාගේ පාර්ට්නර්ට පුළුවන් ඔයාගේ ලයිෆ් එක කම්ප්ලීට්ලි චේන්ජ් කරන්න. මගේ පාර්ට්නර් මෙතන ඉන්නවා. එයා මගේ ලයිෆ් එක කම්ප්ලීට්ලි චේන්ජ් කරන්න හේතු වෙච්ච කෙනෙක්. 2014 කෙමිස්ට්‍රි ස්පෙෂල් ඩිග්‍රී එක මම ඉවර කරනකොටම මට තේරුණා මට කෙමිස්ට්‍රි එච්චර බෑ කියලා ඇත්තටම. ඊට පස්සේ තව පොරක් ඉන්නවා C කියලා. C අලි කරගෙන හිටියේ මම එයාගේ ඩෙමෝ. ඉතින් මේ හිතනකොට අවුරුදු 4 ඉවර වෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මෙතනත් ඒ විදිහේ කපල්ස් ඉන්නවනේ. අදම ගිහිල්ලා ඒ ඩිස්කෂන් එක කරන්න අපි අනාගතේ ප්ලෑන් කරලා කොහෙටද යන්නේ කියන එක. ඔයාගේ ගෙදරතු ගාන එක කරනවා නම් ඔයාගේ ගෙදරතු ගාන එක හොඳටම කරන එක කෙනා ඔයා වෙන්නේ. මේ වෙලේ හිතලා දෙයක් කරන්න පුළුවන් නම් ඒ ඇනලිටිකල් ස්කිල් එක තමයි කාටවත් ටීච් කරන්න බැරි දෙයක්. ඔයාගේ ජීවිතේත් ඔයාට ගොඩාක් අය හම්බෙනවා. ඉස්සරහට යන්න නැතුව මගදී හැදලා යන ගමන් යන්න එපා. මේ පාරේ ගියොත් වැඩක් නැහැ කියලා කියනවා. ඒකින්ද මම ස්ටෙප්ස් ටිකක් දෙන්නම් ඔයාලට හිතලා බලන්න. මේ දේවල් ටික අද ඩෙෆිනිට්ලි හිතලා බලන්න. What I want to say you in this whole discussion is what you think about the world or what you think about the opportunities that you have is totally different from what you actually know and what you actually think. එහෙම කියන්න මේන් හේතුව තමයි මගේ බෑග්ග්‍රවුන්ඩ් එක මම කියන්නම් මුලින්ම මම 2014 තමයි මගේ ස්පෙෂල් ඩිග්‍රී එක ඉවර කළේ කෙමිස්ට්‍රි. යුනිවර්සිටි එකේ මේ විදිහටම අලත් එක්ක 2014 කෙමිස්ට්‍රි ස්පෙෂල් ඩිග්‍රී එක මම ඉවර කරනකොටම මට තේරුණා මට කෙමිස්ට්‍රි එච්චර බෑ කියලා ඇත්තටම. මොකද අපේ බැච් ටොප් ඉන්නවා මෙතන චන්දිමට වඩා මට ගොඩාක් කෙමිස්ට්‍රි බෑ කියනවාට ඒක අලුත් තේරුණා. මොකද මම කෙමිස්ට්‍රි ස්පෙෂල් එකට එනකම් මට හිතෙනවා මට කෙමිස්ට්‍රි පුළුවන් කියලා. ඊට පස්සේ මට තේරුණා ඇත්තටම මට කෙමිස්ට්‍රි බෑ. ඉතින් ඒකින්ද මම ඩිසයිඩ් කළා චන්දිමල ඉන්න ෆීල්ඩ් එකේ ඉන්නවට වඩා මට පුළුවන් දෙයක් මම කරන්න ඕනි කියලා. So then I know like Pahan madam and everybody helped me a lot because ඒ මොමන්ට් එකේදී ඔයාට ඩිසිෂන් එකක් මේක් කරනකොට ඔයාගේ පාත් එකක් වට ජෙනරලි තියෙන්න ඕනේ. ඔයා කවුරු හරි මීට කලින් අහලා තියෙන දෙයක් තමයි කරන්නේ. හැබැයි ඔයා පාත් එකක් ක්‍රියේට් කරනකොට ඒකට ලොකු රිස්ක් එකක් ඔයා ගන්න. ඒ රිස්ක් එකට ඔයාත් එක්ක කවුරු හරි ඉන්න ඕනේ. ඒ හෙල්ප් එක මට මේන්ලි දුන්නේ පහන් මැඩම්. පහන් මැඩම් මට හැමදාම එන්කරේජ් කළා like if you believe it definitely you can do කියලා. ඊට පස්සේ 2014 මම ඕක ඉවර කරලා මම මාස 6ක් විතර මෙහෙ ඩෙමෝ හිටියා. ඩෙමෝ ඉන්නකොට මට ඩෙමෝ කියන එක it's not my thing definitely. මට ඇකඩමික් වල දෙන්න ඕන කමක් තිබුණේ නැහැ. ස්පෙෂල් ඩිග්‍රී එකක් කරන්න ඕනේ මේ PhD යන්න ඕන කමක් තිබුණේ නැහැ මේ කෙමිස්ට්‍රි වලින්. ඊට පස්සේ මම බ්‍රැන්ඩෙක්ස් එකේ ජොබ් එකකට ගියා. ඒකත් කෙමිස්ට්‍රි සයිඩ් එකේ නෙමෙයි. මම මර්චන්ඩයිසර් කෙනෙක් විදියට එතන වැඩ කරේ. ඒ වැඩ කරනකොට දේශිනී මැඩම් මට පොඩි kind of clue එකක් දුන්නා. මෙහෙම MBA එකට යන opportunity එකක් තියෙනවා. යුනිවර්සිටි එක US වල. ඔයා කැමති නම් ඒකට apply කරන්න කියලා. හැබැයි එතන තිබුණ problem එක තමයි අපි generally PhD එකට යනකොට you will always get a scholarship, right? But for the MBA you don't get a scholarship, so you need to pay the money for them. So මගේ අම්මයි තාත්තයි දෙන්නම government workers. like ඉතින් අපිට එහෙම මාව යාලට රට යවන්න පුළුවන් කමක් තිබුණේ නැහැ සල්ලි ගෙවලා. ඉතින් එතකොට මට ගොඩක් දේවල් figure out කරගන්න වුණා. කොහොමද මම රට ගිහිල්ලා MBA එකක් කරන්න කියන එක. අනිත් එක ගොඩක් risky move එකක්. මොකද ඔයා ගිහිල්ලා pay කරන්න ඕනේ. ඊට පස්සේ වට payment දෙක තුනක් miss වුණොත් එයාලා ලංකාවට එන්න වෙනවා. like there are so many problems that you need to face. But what I wanted to do is, the requirement what I had was much bigger than all the problems that I have during that time. So ඒකින්ද මම හැම වෙලාවෙම හිතුවේ okay අපි රිස්ක් එකක් අරගෙන බලමු. If you don't take the risk you will not be able to gain anything. ඔයා හැමදාම කරන්නේ අනිත් කෙනෙක් කරපු දෙයක් නම් ඔයාට කවදාවත් ඒ කියන්නේ ඊට වඩා වෙනස් outcome එකක් බලාපොරොත්තු වෙන්න බෑනේ. ඔයා හැම වෙලාවෙම කරන්නේ තව කෙනෙක් කරපු දෙයක් නම් ඔයාට හම්බෙන්නේ ඒ විදිහේම outcome එකක් තමයි. ඉතින් ඔයා මොනවා හරි වෙනස් දෙයක් කරොත් තමයි ඔයාට different outcome එකක් ගන්න පුළුවන්. ඒක ඉතලා මම ඊට පස්සේ MBA එකට apply කරා. ඊට පස්සේ මට MBA එක හම්බ වුණා. ඒක 2016 මුල තමයි මට MBA එක හම්බෙලා මම MBA එකට ගියේ. 2016 MBA එක හම්බුනාට පස්සේ ඉතින් මම ඊට පස්සේ US වලට ගිහිල්ලා ගොඩක් දේවල් figure out කරගන්න උනා. මොකද සල්ලි ගල කොස් එක කරන්න වෙන්නේ. ඊට පස්සේ part time jobs කරලා ඔය වගේ ගොඩක් දේවල් figure out කරගෙන කොහොම හරි 2018 මම MBA එක complete කරා. ඊට පස්සේ MBA complete කරාට පස්සේ මම බැලුවේ මොන වගේ opportunities මට තියෙන්නේ එතනින් එහාට යන්න කියලා. ඊට පස්සේ මම දැකපු දේ තමයි US වල especially for international student වැඩිම opportunities තියෙන sector එක තමයි IT sector එක. මට දෙච්චර IT වලට ලොකු කැමැත්තක් තිබුණේ නැහැ. මොකද ඔයාලගේ අර
ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම්ස් වල C++ කෝස් එකක් තියෙනවා නේ මම C++ කෝස් එක ස්කිප් කළා අනිත් කෝසස් දෙකක් අර මෙහෙන් අරගෙන මොකද එච්චරට මම කෝඩින් වලට කැමති නැහැ. ඒ වගේ සබ්ජෙක්ට් එකක් කරන්න. හැබැයි අර එහෙ ගියාට පස්සේ මම දැක්කා IT වල තියෙන ඔපචුනිටි ගොඩක් වැඩි. ස්පෙෂලි ඉන්දියන් අය ගත්තොත් එයාලා ලිටරලිම යන්නෙම IT කරන්න. US වලට බැලුවොත් එහෙම like more than 80 or 90% of the IT industry is controlled by the Indian team. So මම හිතුවා ඒක තමයි මට තියෙන හොඳම opportunity එක කියලා. ඊට පස්සේ මම IT sector එකේ jobs වලට apply කරන්න ගත්තා. ඒ කියන්නේ 2018 2019 මුල වගේ මට software engineer කෙනෙක් විදිහට job එකක් හම්බුණා නිව්යෝර්ක් වල company එක. එතනින් පස්සේ මම IT PhD එකක් පටන් ගත්තා. IT PhD එකත් complete කළා. දැන් මම software engineer කෙනෙක් විදිහට අවුරුදු 5ක් වැඩ කරනවා. දැන් මම senior software engineer කෙනෙක්. ඉතින් ඕක තමයි මම ආව පාත් එක. ඉතින් මම දැන් මෙහි ඇවිල්ලා කාට හරි ගම chemistry special degree එකක් කළා software engineer කෙනෙක් වුණා කියලා like they don't believe like it's very different thing. ඉතින් මම ඔයාලගෙනුත් mainly request කරන දේ තමයි ඔයා හිතන්න එපා කවදාවත් ඔයා chemistry special degree එකක් කරා කියලා ඕ chemistry field එකේ ඉගෙන ගත්තා කියලා ඔයාගේ scope එක chemistry වල ඇතුළෙම හිර කරගන්න එපා. මොකද ඔයා මෙතනින් develop කරගන්න දේ ඊට වඩා ගොඩක් ලොකු scope එකක ඔයාලට ගෙනියන්න පුළුවන්. අපි හැමෝම ගොඩක් වෙලාවට A level කරන්නේ එක්ක doctor කෙනෙක් වෙන්න, නැත්නම් engineer කෙනෙක් වෙන්න, maths කරොත් engineer කෙනෙක් වෙන්න, නැත්නම් bio කරොත් එහෙම doctor කෙනෙක් වෙන්න. හැබැයි ඔයා physical කරොත් එහෙම ඔයාලට හම්බෙන ලොකුම opportunity එක තමයි you can become engineer. If you want you can become a lawyer. I don't know whether you can become a doctor after doing this, but there may be a possibility to do that too. ඒ හැම opportunity එකටම ඔයාට හම්බෙන ලොකුම ඒ හැම opportunity එකටම ඔයාට හම්බෙන ලොකුම opening එකක් තමයි මේ ඔයා කරන physical degree එක. මොකද ඔයා engineering කළොත් you only learn about engineering and the engineers think in a different way. But when you do like a physical science degree or a general degree like this, you can develop a different skill set which change your whole life. Because ඔයා මේ course එක through මේ program එක through ඔයා හිතනවා පාඩම් කරලා මොනවා හරි කටපාඩම් කරගෙන ගිහිල්ලා exam ටික ලියලා එකක් හරි ඔයා කරගන්නවා කියලා like you can become like somebody in somewhere, that's definitely. But if you want to be the different person who stand in front of everybody and say okay I come from a different path and I did this kind of thing, ඒ දේ කරනවා develop කරගන්න ඕන ලොකුම skill එක තමයි analytical skill එක. මොකද ඔයා හිතන්න when you go to any field, the person who has the analytical skill stand out without a doubt. Like it means ඔයාට දෙයක් හිතලා කරන්න පුළුවන් නම් ඔයාට මේක කිව්වට පස්සේ okay I can resolve this problem like without taking much time. ඔයාට ඒ වෙලේ හිතලා දෙයක් කරන්න පුළුවන් නම් ඒ analytical skill එක තමයි කාටවත් teach කරන්න බැරි දෙයක්. ඔයාට chemistry උගන්වන්න පුළුවන්, physics උගන්වන්න පුළුවන්, ඕනම දෙයක් පාඩම් කරලා ඉගෙන ගන්න පුළුවන්. analytical skill කියන එක පාඩම් කරලා ඉගෙන ගන්න බෑ. ඒක ඔයා develop කරගන්න ඕනේ. ඉතින් ඒක develop කරගන්න ඔයාලා මේ program එක පාවිච්චි කරන්න. ඔයාලා හැම වෙලාවෙම හිතනකොට ඔයාලා exam එකකට පාඩම් කරනකොට මේ lab එක වැඩ කරනකොට මේ දේ වෙන්නේ ඇයි, මේ දේ වෙන්නේ කොහොමද කියලා හිතලා ඒ දේ කරන්න. එහෙම නැතුව මේකේ පාට මෙහෙම වෙනස් වුණා, ඒක මම කටපාඩම් කරගෙන පාට මතක තියාගන්නවා කියන තැන කවදාවත් ඉන්න එපා. ඒ analytical skill එක develop කරගත්තොත් තමයි ඔයාලා ඉස්සරහ career එකේදී ඉත් අය අතර stand out වෙන්න පුළුවන්. ඉතින් ඒක පළවෙනි දේ විදිහට මතක තියාගන්න. මේ program එකකින් ඔයාලා එළියට ගෙනියන වැදගත්ම දේ තමයි analytical skill එක. ඊට පස්සේ දෙවෙනි එක like the most other important thing which I want to tell you is like most of you don't know like what will happen after you complete the PhD. මොකක්ද ඊට පස්සේ වෙන්නේ? මොකද ගොඩක් අය දන්නේ නැහැ අපි PhD එකක් කරනවා ඊට පස්සේ lecturer කෙනෙක් වෙනවා. ඒ දෙක විතරයිනේ අපි දන්නේ. ඇත්තටම ඔයා PhD එකක් complete කරාට පස්සේ ඔයාට තව ගොඩක් opportunities open වෙනවා. එකක් ඔයාට lecturing නැත්නම් academic side එකට යන්න පුළුවන්. අනිත් එක ඔයාට industry side එකට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයා PhD එකක් chemistry නැතුව වෙන ඕනම field එකකින් කළත් ඒත් ඔයාට company එකට join වෙලා එතන work කරන්න පුළුවන්. ඉතින් ඔයා දැන් ඉඳලම decide කරන්න ඕනේ ඇත්තටම ඔයා මොකක්ද කරන්න ඕනේ කියලා. හිතන්න ඔයා lecturing කරනවා කියලා. ඔයා lecturing කරනවා නම් ඇත්තටම lecturing කරන්න කැමතිද කියන එක ගැන ඔයා හිතන්න ඕනේ. මොකද හිතන්න දැන් ඔයා PhD එකක් complete කරනවා. PhD complete කළා academic වලට යනවා. academic වලට ගිහිල්ලා lecturer කෙනෙක් වෙනවා. හැබැයි ඔයා ඇත්තටම ළමයිට උගන්වන්න කැමති නැහැ. ඔයා ඇත්තටම research කරන්නත් කැමති නැහැ. But just because everybody did it, you did the PhD and then you did the other steps and you become a lecturer. Now you have to do research and now you want to teach students, but actually you don't like it. So then you can't give 100% to that thing, right? So before doing anything, just think what you like to do. That's what matters. Because ගොඩක් අය මගෙන් අහන දේ තමයි අයියේ මේ US වල වැඩි කරන ජොබ් තියෙන්නේ මොකටද?
අයිය වැඩිපුරම මේකේ මම මේ මොක කළා වුත් වඩා හොඳ. So always my answer is just do what you like. ඔයා කැමති දේ ඔයා කරොත් තමයි ඔයාට පුළුවන් වෙන්නේ කවදා හරි ඒ ඔයා කරන දේ මාස්ටර් කෙනෙක් වෙන්න. So just always focus on doing the thing that you like. Then you can become a master of what you are doing. Like ඔයා මොනවා කළත් අපි හිතමු ඔයා ගෙදර අතු ගන්නවා කියලා. ගෙදර අතු ගන්නකොට ඒ වැඩේ ඔයා මාස්ටර් කරන පුද්ගලයෙක් වෙනවා. ඔයා ගෙදර අතු ගන්න එක්කන නම් ඔයා ගෙදර අතු ගන්න එක හොඳටම කරන එක්කන ඔයා වෙන්නේ. Doesn't matter what you are doing. ඒකම apply වෙනවා ඕනම දෙයකට. ඔයා මොන දේ කරත් ඒ දේ කරන හොඳම කෙනා ඔයා නම් definitely everybody will identify you, okay, this person doing this one in a better way, so that's the person which I want to hire or which I want to give the opportunity. ඒක ඔයා මේ ස්ටඩීස් කළාත් ඔයාගේ ඕනම දෙයක් කළත් ඒ කරන දේ හරියට කරන්න, ඒ කරන දේ හරියට කරන එක ඔයාට definitely benefit එකක් පස්සේ හම්බ වෙනවා. දැන් අපි academic පැත්ත ගැන කතා කළා, ඊට පස්සේ ඔයාගේ skills develop කරගන්න එක ගැන කතා කළා. ඊට පස්සේ තව කොට කතා කරන්න ඕනේ වැදගත්ම දෙයක් තමයි ඔයාගේ life එක mainly change කරන්න බලපාන ඊළඟ වැදගත්ම දේ බොහෝ දෙනෙක් කතා නොකරන දේ තමයි ඔයාගේ partner select කරගන්න. නැත්නම් ඔයාගේ ගෑනු ළමයා හෝ පිරිමි ළමයා select කරගන්න. මොකද අපි ලංකාවේ දකින main ප්‍රශ්නේ මම අපේ batch එකේ හිටපු ගොඩක් ළමයි. I mean not most of them but few of them. They completed the chemistry special degree and some of them went abroad and they just like stopped working or stopped doing PhD and just become housewives. I mean that's total waste of money. Like the people who paid them, that's not a good thing, right? Because you learned a lot. You should not just become a housewife just based on that. ඒකට ගොඩක් වෙලාවට බලපාන්නේ ඔයාගේ partner කියන එක්කෙනා ඔයාට helpful නැත්තම්. ඔයාගේ partner ඔයාට PhD එකක් කරන් especially මේ girls ලට එන ප්‍රශ්නයක්. අපේ society එකේ ගොඩක් වෙලාවට තියෙනවා හරි මම job එක කරන්නම් ඔයා ගෙදර නවතින්න. ඒ වගේ partners select කරගන්න එපා. ඔයා academic life එකේ යන්න හිතන් ඉන්නවා නම් වහාම partner ට කියන්න I don't want to do this one because you will not be able to resolve that problem at all in the future. So try to make that discussion today, like okay, if you want to do a lecturing, like if you want to go to the academic side, do that discussion with him today. Okay, මට මේක කරන්න ඕනේ. Like this is my passion. So are you fine with, like I'm also working, like you are also working, are you fine with that? So you need to do that discussion before doing anything else. Like it means before going further, you need to have that discussion because a decision එක හරියට කළොත් I mean ඔයාගේ partner ට පුළුවන් ඔයාගේ life එක completely change කරන්න. මගේ partner මෙතන ඉන්නවා. එයා මගේ life එක completely change කරන්න හේතු වෙච්ච කෙනා. මොකද මම US එනකොට එයා මෙහි study කරනවා. එයා මේ study කරගෙන හිටියේ මම එයාගේ demo. ඉතින් වැරදියට නඩව මම okay, so like she gave me the opportunity like ඒක වැරදි ආදර්ශයක් නෙවෙයි, like it's good thing. Like I didn't teach her anything specifically because she is my girlfriend or whatever it is. Like there was no favoration, but like it means when I wanted to go abroad, like she said, yeah, that's fine if you like to do it, that's what you want to do, like just follow your dream and I don't want to stop you. ඒ freedom එක ඔයාට දෙන කෙනෙක් ඔයා තෝරගන්න. ඒ ගෑනු ළමෙක් වෙන්න පුළුවන්, පිරිමි ළමෙක් වෙන්න පුළුවන්. ඔයාට ඒ freedom එක නැත්තම් ඔයාට ඔය academic life එකේ ඉස්සරහට යන්න බෑ. ඔයා නැත්තම් career එකක ඉස්සරහට යනවා නම් ඒ career එකේ ඔයාට ඉස්සරහට යන්නත් බෑ. මොකද ඔයාලා දෙන්නටම ගොඩක් කැපකිරීම කරන්න වෙනවා life එකේ ඉස්සරහට යනකොට. ඒක discussion එකක් through කරගන්න ඕන දෙයක්. නැත්තම් ඔයා මෙතනදී ඔයාව ඔයාව නවත්තන කෙනෙක් නැත්තම් ඔයාට ඉස්සරහට යන්න දෙන්න නැති කෙනෙක් එක්ක ඒ ගමන යන්න බෑ. So always be careful when you making that decision. There are so many things to think about. ඒ දේවල් ටික කරලා ඔයා ඒ වගේ හරි කෙනෙක් තෝරගත්තොත් එයාට පුළුවන් ඔයාව මොටිවේට් කරන්න ඔයා යනතනින් තව චුට්ටක් උඩට යන්න ඔයාට උදව් කරන්න. ඒක ඉතින් වැදගත් දෙයක්. මෙතනත් ඒ විදිහේ කපල්ස් ඉන්නවා නම් අදම ගිහිල්ලා ඒ ඩිස්කෂන් එක කරන්න. අපි අනාගතේ ප්ලෑන් කරලා කොහෙටද යන්නේ කියන එක ඒ ඩිස්කෂන් එක අද කරන්න. මොකද ඊට පස්සේ ඔයාලට පුළුවන් කොහෙටද අපි යන්නේ කියන එක ප්ලෑන් කරලා මෙතනින් එහාට ලයිෆ් එක ගොඩනගන්න. ඔයාලා මෙතනින් මම මේ කියන දේවල් ටික අහලා ගිහිල්ලා ඒක ඔඩොක්කුවට දාගෙන ඊට පස්සේ නැගිට්ටට පස්සේ ඒ ටික බිමට වැටුණොත් ඇත්තටම මම කතා කරපෙකින් වැඩක් නැහැ. ඒකින්ද මට ඕනේ like everybody want to do something after you go home today. අද ගෙදර ගියාට පස්සේ මොනවා හරි දෙයක් මේ මම ගත්ත කතා මම කියපු දේවල් ටිකෙන් මොනවා හරි දෙයක් කරේ නැත්නම් ඇත්තට මේකේ වැඩක් නැහැ. ඒකින්ද මම ස්ටෙප්ස් ටිකක් දෙන්නම් ඔයාලට හිතලා බලන්න. ඒ දේවල් ටික අද definitely හිතලා බලන්න. පළවෙනි දේ ඔයා ලයිෆ් එකේ කොතෙන්ද ඔයාට යන්න ඕනේ. ඔයාගේ මොකක්ද ඩ්‍රීම් එක? ඔයා
ප්‍රොෆෙසර් කෙනෙක් වෙනවද වට නැත්නම් ලෙක්චරින් වලට යන්න ඕනද නැත්නම් ඔයා ඇකඩමික් සයිඩ් එකෙන් ගිහිල්ලා වෙන මොකක් හරි ක්වෙස්චන් එකකට යනවද නැත්නම් ඔයා වඩා කැමති මිනිස්සුම මැනේජ් කරන්නද like some of people have management skills right like they can manage people ඒ වගේ දෙයක් ඔයා කරනවා නම් මොකක්ද ඔයාගේ ඩිසිෂන් එක ඔයා මැනේජර් කෙනෙක් වෙනවා නම් ඒ වගේ මැනේජර් කෙනෙක් so you need to think like what I like to do and what I want to be ඔයා ඒ ඩිසිෂන් එක මේක් කළාට පස්සේ okay just think you want to be a professor you want to go to the academic side okay before that what I need to do ඔයා academic side එකට යන්න නම් definitely ඔයාට PhD එකක් කරන්න ඕන so that will be the second step so you have the academic side then you want to do a PhD so if you want to go to the PhD before that what you need to do you need to have it's better to have a special degree and you need to have better IELTS scores and TOEFL scores and anything and all the other criteria that you need to meet ඒ ඔක්කොම ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා ෆයිනලි කරන්න කැමති දේ යන. ඒකින්න පළවෙනියට අද ගෙදර ගිහිල්ලා හිතන්න ඇත්තටම මොකද්ද කරන්න කැමති. ඔයා හැමදාම ලෙක්චර්ස් යනවා, ඔයා හැමදාම පාඩම් කරනවා, එක්සෑම් ලියනවා, එක්සෑම් පාස් වෙනවා, එක්සෑම් වල ලකුණු හම්බ වෙනවා. Like you are just doing it, right? You don't think okay what's going to happen. ඔයා මේ හිතනකොට අවුරුදු 4 ඉවර වෙනවා. ඊට පස්සේ ඔයා මොකද කරන්නේ? ඒක එදාට හිතන්න එපා, ඒක අද හිතන්න. මොකද ඒක එදාට හිතනකොට it's too late. ඒක අද හිතලා ඔයාගේ ඉතුරු ටික එතන අද ඉඳලා plan කරන්න පටන් ගන්න මොකක්ද ඔයා කරන්නේ. Okay අපි හිතමු අට completely different දෙයක් කරන්න ඕනේ. Like you want to be a manager or you want to be a manager in some place. You want to manage people. Okay then එහෙනම් මොනවද ඔයා කරන්න ඕන? ඔයා කවුරු හරි manage කරන්න නම් you need to have a better communication skills. You need to have a better people skills. ඊට පස්සේ මම personally කරපු දෙයක් තමයි Toastmasters International that helped me a lot when I was here like I joined one of the Toastmasters International club which was in I think Royal College. So if you want to become a good speaker or good communicator, that's one of the best opportunities to have like join a Toastmasters club and that will help you to improve your leadership skills as well as the communication skills. And then if you want to become a manager, you need to have people skills. So if you want to have people skills, work in societies, it may be KEMSOP or any place because I was the president that time and because of that I was able to like organize events and work with so many people and when I work in my place now that still helped me because in that system there's a person called Scrum Master who kind of like manages the team. So when I'm the Scrum Master so I need to manage that maybe 10 to 15 people. So when I manage that all the skills which I learned through the KEMSOP, how to organize a thing or maybe where to start, that thing just comes from the skills that you develop through this whole program. ඉතින් ඔයා අර ඩිසිෂන් එක මුලින්ම මේක් කරන්න මට කොහෙටද යන්න ඕනි කියලා ඊට පස්සේ ඒ යන්න ඕන තැනට අවශ්‍ය ස්කිල්ස් ටික ඔයා ඩෙවලොප් කරගන්න. මගේ එකම රික්වෙස්ට් එක තමයි අර ඩේලි බේසිස් යන දේ මත ඩිපෙන්ඩ් වෙන්න එපා. එතනින් එහාට ෆියුචර් එක ගැන හිතන්න. මේ ඇප්ලයිඩ් සයන්ස් ඩිග්‍රී එක කියලා කියන්නේ ඔයාට like if you want to go to NASA you can go there too. If you did an engineering degree, you may not be able to go there, but you can become a scientist, you can become a Nobel Prize winner even just because you did the applied science degree. And අනිත් ඒ තමයි ඔයා ජපුරේ ඉන්නේ කියලා අපි කොළඹ එකට වඩා පල්ලෙහායින් ඉන්නේ කියලා එහෙම හිතන්න එපා. When you apply for any of the opportunities in the US, like nobody asks like okay you are from Japura or you are from Jaffna, doesn't matter. Like it's the same thing as long as you have the required things like the GPA and the TOEFL scores and all, they don't care where you come from. The person matters. ඒකින්ද ඔයාලා කවදාවත් හිතන්න එපා මෙතන majority of you may wanted to go to Colombo and then ended up in Japura or maybe you want to go to somewhere and end up in Japura but this is the best thing happened to you. So use that opportunity. Don't think like you are below somebody. It's all about how you create the environment. ඔයා ඒ environment එක create කරන විදිහට තමයි ඔයාගේ final outcome එක decide. මේක මමත් අහලා තිබිච්ච කතාවක්. Just think like you have some kind of a road like this and here you have the success. Okay, මේ success එකට යන path එක. සාර්ථකත්වයට යන මාර්ගය. මෙතන ඉන්නවා මිනිස්සෙක් මගේ චිත්‍ර ඒ වෙන හිතන්න එපා මේ මිනිහෙක්. හරි. This is person A. Okay. So he just started the journey to become a successful person. හරියට ඔයාලා වගේ. මේ කෙනා මේ පාරේ ගමන පටන් අරගෙන ඉන්නේ. He is A and you have the success here but
you have some kind of a barrier here as well. Something like this. Success එක තියෙනවා. Success එකට මෙහා පොඩි barrier එකක් තියෙනවා. ඊට පස්සේ මෙයාව පහු කරලා තව ටිකක් ඉස්සරහට ගිය කෙනෙක් මේ හරිය ඉන්නවා B කියලා. මේ B දකින්නවා මෙතන තියෙන barrier එක. Success එකට යන path එකේ barrier එකක් තියෙනවා. B එක දකින්නවා. ගොඩක් වෙලාවට අපි success එක යන path එකේ barrier එකක් තිබුණාම මොකද කරන්නේ? ගොඩක් වෙලාවට ඔයාලා කරන්නේ ආයෙමත් හැරිලා පිටිපස්සට යනවා. මොකද ඔයාලා මේ යන පාරේ මෙතන තියෙන ලොකු barrier එකක්. මේ barrier එකට ඔයාලා මෙතන හිත අපිට තාප්පයක්. එයාට දුර ඉඳලා බලුවම පාරේ වල තාප්පයක් තියෙනවා. පාරේ වල තාප්පයක් තියෙනවා. දිගටම drive කරගෙන වාහනේ ඒව පයින් හො යන්නේ නැහැ. ඔයා අනිවාර්යෙන් හැරිලා යනවා. ඒකට මේ B කියන එක්කෙනා මෙතන ටික දුරක් ඇවිල්ලා එතනින් පස්සේ හැරිලා යනවා. ඊට පස්සේ තව පොරක් ඉන්නවා C කියන. This is C. and ඊට පස්සේ මේ C ළඟ ඉන්නවා තව D කියලා කියනවා. There's person called D as. මේ දෙන්නත් මේ barrier එකට ගොඩක් දුරින් ඉන්නේ. දැන් මේ C කියන එක්කෙනා මේ B වත් පව කරගෙන ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. එයා already දැක්කා මෙතන තියෙන මේ barrier එක. හැබැයි මේ barrier එක පව කරගෙන C ඉස්සරහට ආවා. C ට හම්බ වෙනවා මේ D කියන මිනිස්සයා. D කියනවා මේ පාරේ යන්න එපා. මේ පාරේ තියෙනවා barrier එක. ඔයාලටත් එහෙම කට්ටිය හම්බ වෙනවනේ. ඔයාලා මොකක් හරි වැඩක් කරගෙන යනකොට power එකක් ඇවිල්ලා කියනවා ඔය වැඩේ නම් කරන්න එපා. අනිවාර්යෙන් කෙල වෙනවා කියලා. එහෙම ඒවා A මේ A D තමයි මේ person. Right? You go in this road and there is like a barrier here. Like don't continue the journey. Like please turn back. C මොකද කරන්නේ? යාම C හැරිලා යනවා. C මේ D ව ප්‍රශ්න කරන්නේ නැහැ. D කියනවා පාරේ barrier එකක් තියෙනවා කියලා C හැරිලා යනවා. ඊට පස්සේ D ඉන්නවා. ඊට පස්සේ තව එක්කෙනෙක් ඉන්නවා E කියලා. මේ ඉන්නේ E. දැන් මේ E Aව Bව Cව. දැන් C මේ Eටත් Dව හම්බුණා. Dව හම්බුණාට පස්සේ මේ D අර විදියටම කියනවා මේ මචං ඉස්සරහට යන්න එපා. මේ පාරේ ලොකු තාප්පයක් තියෙනවා. Don't go like this way. There's a big barrier there, so you will not be able to continue. But what he asked us, whether you went the journey. ඔයා මේ ඉස්සරහට ගිහිල්ලා බැලුවද මෙතන තාප්පයක් තියෙනවාට ෂුවර්ද? D කියනවා. නෑ මම ඉස්සරහට ගියේ නෑ මටත් ඊට කලින් ආව කට්ටිය තමයි කිව්වේ මෙතන මේ ලොකු බැරිය එකක් තියෙනවා කියලා. ඒකින්ද මාත් මේ හැරිලා යන ගමන් තමයි ඔයාට මේ පණිවිඩය කිව්වේ. ඔයාගේ ජීවිතේත් ඔයාට ගොඩාක් අය හම්බ වෙනවා. ඉස්සරහට යන්නේ නැතුව මගදී හැරිලා යන ගමන් යන්න එපා. මේ පාරේ ගියොත් වැඩක් නෑ කියලා කියනවා. හැබැයි යාගේ කියන දේ අහන්නේ නැතුව ඊ දිගටම ඉස්සරහට යනවා. ඊ දැන් මේ අර ඈතින් පේන බැරිය එක. එහෙම නැත්නම් තාප්පේ ළඟ තමයි ඉන්නේ. හැබැයි ඊ මේ තාප්පේ ළඟට ආවට පස්සේ පේනවා මේක ඇත්තටම තාප්පයක් නෙවෙයි. නිකන් කර්ටන් එකක් විතරයි. This is not a barrier. This is just a curtain. මට curtain එකක් අදින්න තේරෙන්නේ නැහැ. So this is a curtain. දැන් මෙයාලා ඔක්කොටම තිබිච්ච ප්‍රශ්නේ මොකද්ද? ඔක්කොටම තිබිච්ච ප්‍රශ්නේ තමයි they turned back too early. එයාලා මෙතෙන්ට වෙනකන් ඇවිදගෙන ගියා නම් මේ තාප්පේ මේ තිරේ වෙනස අතර මේ තාප්පේ මේ තිරේ අතර තියෙන වෙනස එයාලා අඳුර ගන්න. හැබැයි වාට ඒක කරන්න බෑ. ඔයා මෙතෙන්ට ඇවිදගෙන ගියේ නැත්තම්. මෙතෙන්ට ඇවිදගෙන යන්න කරේජ් එක තියෙන කෙනාට විතරයි මේ එයාලගේ ගමන වළක්වන තාප්පේ මෙතන තියෙන තිරේ අතර වෙනස අඳුර ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් එයා මෙතන තිරයක් තියනවා නම් තිරය යාත් කළා මෙතනින් එහාට ඔය ගමන කන්ටිනියු කරන්න පුළුවන්. එයා තිරය යාත් කළා අර සාර්ථකත්වයේ කියන ගමනට යනවා. ඔයාලා අද ගෙදර ගිහිල්ලා හිතලා බලන්න ඔයා මේ Aද Bද Cද Dද නැත්නම් Eද කියලා. ඔයා ඊ නම් අනිවාර්යෙන්ම මට අතෙන් යන්න පුළුවන්. හැබැයි ඔයා මේ කෙනෙක්වත් නම් you're not able to do it. That's why you have so many people but less successful people. මේ ඔක්කොම මෙතන බලුවොත් මේ කට්ටිය ඔක්කොම සාර්ථකත්වයට ගියේ නැති අය අර පාරේ තියෙන බැරිය එක දැක බය නැතුව රිස්ක් එකක් අරගෙන ඒ පාරේ ගිය කෙනා තමයි එයා විතරයි සාර්ථකත්වයට යන්නේ. ඉතින් අද ගෙදර ගිහිල්ලා කල්පනා කරලා බලන්න කොතන තින්නේ කියලා. ඔයා කවදා හරි වෙන්න ඕනේ අර ඊ වගේ. That's what I want to say. ඔයාලට මොන හරි questions තියෙනවා නම් දැන්